අර නේද පුතේ? හරි 7 ශ්‍රේණිය බලය හා චලිතය සම්මන්ත්‍රණයට තමයි අද දවසේ වුණ අපේ දරුවෝ සම්බන්ධ වෙන්නේ. පුතේ වීඩියෝස් ඔන් කරගන්න අපේ දරුවෝ හැමෝම. වීඩියෝස් ඔන් කරගන්න. ජනුම ඉන්නවා, රණදීප පොහොන් ඉන්නවා, මෙතුණි, සිනෙත් කෝ දිනන්නේ ආතිසුර වීඩියෝස් ඔන් කරගන්න පුතේ නදිල. අර නේද? හරි. කෝ දිනන්නේ ආතිසුර ඇන් පුතේ ඇන් වීඩියෝ ඔන් කරගන්න. ඩියෝන් දැහැමි සංජනා සිතඟ අශ්විනී ගෝවින්දී එසාරා දැහැමි වීඩියෝ ඔන් කරගන්න පුතේ හැමෝම. සිතඟ සිතඟ ඉන්නවද ඇහෙනවද? හරි අපි එහෙනම් ඔන්න වැඩේ ආරම්භ කරමු. හරි අද දවසේ ඔන්න බලය හා චලිතය පාඩම තමයි අද දවසේ අපි අවසන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේක චූටි පාඩමක් හැබැයි චුට්ටක් ගණන් හදන්න තියෙන පාඩමක්. හැමෝටම ඇහෙනව නේද? සිනෙත් ඇහෙනවද පුතේ? දැන් පුළුවන්ද සිනෙත් ඇහෙනවද බලන්න? ඇහෙනව නේද? ඔව් සර්. හරි යම් වැඩේට එහෙනම්. හරි ඔන්න බලය හා චලිතය තමයි අද දවසේ අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මුලින්ම අපි ගොඩාක් වෙලාවට දේවල් තෝරන්නේ පහසුම දේවල් තමයි ජීවිතේ කරන්න බලාපොරොත්තු වෙන්නේ නේද? අපි ගමනක් ගියත් කෙටිම පාරෙන් යන්න තමයි try කරන්නේ. ඔන්න බලන්නකෝ ඔයාට ගමනක් දීලා තියෙනවා අද දවසේ. මේ තියෙන්නේ ඔයා යන ගමන. ඔයාට පැහැදිලිව පේනවා ඇති මෙන්න. A තැන ඉඳන් B තැනට මේ තියෙන්නේ ඔයා යන ගමනක්. හරිද? ඒ ලක්ෂයෙන් පටන් අරන් B වෙනකන් යන ගමනක්. අන්න ඔයාලා සමහර වෙලාවට අම්මලා කඩේට ගිහිල්ලා එන්න කිව්වම ලොකු රවුමක් ගහලා එනවා නේද? අන්න මේ විදියට ලොකු රවුමක් ගහලා එනවා. මේ තියෙන්නේ අන්න එහෙම ඔයා කඩේට ගිහිල්ලා ආපු පාරක්. හරිද? එතකොට මේකේ මේ වගේ පාරවල් කොච්චරක් තියෙනවද පුතේ? මේ වගේ පාරවල් ගොඩාරියක් තියෙනවා. පේනවද? අන්න කිලෝමීටර ගණන් ගිහිල්ලත් එන්න පුළුවන් නේද? පරං ගියා කෝට්ටේ ගියා වගේ. අන්න එතකොට මේ බැලුවාම මෙන්න පාරවල් ගොඩක් තියෙනවා. ඔයාට පේනවා මේ අපේ chart එකේ දීලා තියෙනවා මෙන්න මෙහෙම එක කෙලින් පාරක්. මෙන්න එක කෙලින් පාරක් එහා වෙනස් වෙන්නේ මෙහෙම එක කෙලින්ම යනවා. හරිද? මෙහෙම එක කෙලින්ම යනවා. ඔන්න A වල ඉඳන් B වලට යද්දී එයා යන පාරවල් ගොඩක් තියෙනවා. ඒ අතරේ කෙටිම පාරක් තියෙනවා. ඒ කෙටිම පාරේ දිග කොච්චරයිද පුතේ මාක් කරලා තියෙන්නේ යාලා? එයාලා මාක් කරලා තියෙන්නේ මීටර් 40ක්. ඔයාට පේනව නේද? අන්න මීටර් 40ක් තමයි එයා මාක් කරලා තියෙන්නේ. අන්න කෙටිම මාර්ගය. ඊපස්සේ මීටර් 120කින් තව පාරක් මාක් කරලා තිනවා. මං ඊටු පාරවල් ටික මකන්නම් ඈ. බලන්න. බලන්නකෝ. ඔන්න දැන් තියෙනවා තියෙන පාරවල් ටික. මේකේ බැලුවාම මේ ලක්ෂයක ඉඳන් තවත් ලක්ෂයකට තියෙන කෙටිම දුර මෙන්න මේ ආපුතේ. අපි 1 ලක්ෂයක ඉඳන් තවත් ලක්ෂයකට තියෙන කෙටිම දුරට අපි නමක් කියනවා පුතේ. මොකක්ද එයාට කියන නම? එයාට කියන නම තමයි විස්ථාපනය. මොකක්ද එයාට කියන නම? විස්ථාපනය. කෙටිම දුරට. මෙයා මේ කොහේ හරි රවුම් ගහලා නේවට කියන්නේ අපි දුරවල්. මෙයාගේ දුර 120යි. ඕනනම් අපිට තව දුරක් අදින්න පුළුවන්. ඔන්න එයා 300ක් ගිහිල්ලා එනවා. මං කියන්නේ අන්න
මේ හැම එකක්ම දුරවත්. මේකටත් කියන්නේ දුරක්. හැබැයි ඒක ඇවිල්ලා කෙටිම දුරක්. එයා අඩි රූලකින් නේද ඇඳලා තින්නේ. ලක්ෂ දෙකක් අතර අඩි රූලකින් මෙන්න මෙහෙම එයා යා කරාම එකට අපි කියනවා කෙටිම දුර. ඒ කෙටිම දුර කොච්චරද අපි කියන්නේ? කෙටිම දුරට විශේෂ නමක් දෙනවා. එයා තමයි විස්ථාපනය. තේරුණාද නැද්ද? එහෙනම් දුරක් කියන්නේ එක තැනක ඉඳන් තවත් තැනකට තියෙන ගමන් මාර්ගයක්. මොකද දුරක් කියන්නේ එක තැනක ඉඳන් තවත් තැනකට තියෙන ඕනම ගමන් මාර්ගය. ඒක රවුන්ද කොටුද ඕන විදියට ගිහිල්ලා එන්න පුළුවන්. මෙහෙම ගිහිල්ලා නේද? එසාර මේ බලන් ඉන්න වෙන වැඩ කරන්න එපා. ටූට් එක ළඟ තියාගෙන නේද ඉන්නේ දැන්? ඈ? අක්කත් එක්ක වලිද? හරිනේ. යා ඔන්න. එතකොට ගත්තට පස්සේ මේ තියෙන්නේ A වල ඉඳන් B වලට තියෙන පාරවල්. මෙන්න මේ ගමන් මගට අපි කියනවා පුතේ මොකක් කියලාද? දුරක් කියලා. A හා B ලක්ෂ දෙක අතර කෙටිම දුරට කියනවා විස්ථාපනය කියලා. තේරුණා නේද? චාට් එකේ ලස්සනට කෙටිම දුර සමානයි විස්ථාපනය කියලා ටියුට් එකේ ලියාගන්න. අර නේද ටියුට් එක අරන් නේද හැමෝම ළමයි ඉන්නේ? මෙතන කොහේ හරි ගමනක් යන ගමන්ද ට්‍රිප් එකක් ඇවිල්ලාද මෙතන? නෑ සර්. වාහනේද? ඔව් පන්සල් සර්. අද පොයේනේ පන්සල් ගිහිල්ලා එන ගමන්නේ. හරි අහන් ඉන්න පුතේ. හරි. උෂානි. හරි. හරි. හරි නේද? මාක් කරා නේද? එහෙනම් යමු අපි දුර කියන එක විස්තර කරන්න. දුර යනු තැනින් ලියන්න නිල් පාට පෑනෙන් දුර යනු චලිතයේදී ගෙවා ගිය ගමන් මගෙහි චලිතයේදී ගෙවා ගිය ගමන් මගෙහි සම්පූර්ණ දිගයි සම්පූර්ණ දිගයි. හරි. කළු පාට පෑනෙන් ලියන්න එතනට. හරි. ඔන්න එයාට බැලුවාම ඔයා දන්න දෙයක් තමයි එයාට කොයිම වෙලාවකවත් නිශ්චිත දිශාවක් නැහැ. එයා මෙහෙම හැරි යන්නේ හැම පැත්තටම අන්න. ඒක නිසා එයාට අපි ලියමු එතනින් කළු පාට පෑනෙන් ලියන්න පුතේ නිශ්චිත දිශාවක් නැත. නිශ්චිත දිශාවක් නැත. නිශ්චිත දිශාවක් නැත. නිශ්චිත දිශාවක් නැත. හරි. හරි. යන්න ඊට පස්සේ විස්ථාපනය කියන එක විස්ථාපනය කියන්නේ අපේ භාෂාවෙන් කිව්වොත් අර කෙටිම දුර චූටිම ලක්ෂ දෙකක් අතර තියෙන කෙටිම දුර නේද? මෙන්න මේකට තමයි විස්ථාපනය කියන්නේ. එහෙම කිව්වත් හරි. ලක්ෂ දෙකක් අතර කෙටිම දුරයි. හරි. ලියන විස්ථාපනය යනු චලිතය ආරම්භ කළ ස්ථානයත් චලිතය ආරම්භ කළ ස්ථානයත් අවසන් කළ ස්ථානයත් අතර චලිතය ආරම්භ කළ ස්ථානයත් අවසන් කළ ස්ථානයත් අතර බෝඩ් එක බලලා ලියන්න පුතේ ඍජු දිගයි ඍජු දිගයි හරි. ඔන්න ඊට පස්සේ බලන්න
දුරහා විස්ථාපනය ලෙස මනිනු ලබන්නේ මේ හැම එකෙම මනින්නේ මොකද්ද? අපේ නදිල කියන්න බලන්න මොනවද මනින්නේ පුතේ මේ හැම දෙකෙන්ම? ඒතර කතා කරන්න ඕන අපිත් එක්ක ඔන්ලයින් ක්ලාස් එකේදී. දුර මොකද්ද? ඇහුන්නේ නැහැ පුතේ. දුර අන්න දුරක්. අපි මනින්නේ දිගක් නේද? මේ හැම එකෙන්ම මනින්නේ දිගක්. ඒ කියන්නේ මෙතන ඉඳන් ලක්ෂයට ගත්තාම A හා B ලක්ෂ අතර මනින්නේ මොකද්ද? දිගක්. දුරහා විස්ථාපනය ලෙස මනිනු ලබන්නේ දිගක් බැවින්. අන්න දිගක් බැවින් දුරහා විස්ථාපනය මනිනු ලබන්නේ දිග මැනීමේ ඒකක වලින්. ඔයා දිග මනින ඒකක දන්නවා. ගණන් පන්තියකට යනවානේ සහ ගණන් ඉස්කෝලේ වාලේ ඉගෙන ගන්නවා. ඔකට දිග මැනීමේ ඒකක දන්නවා. දිග මැනීමේ සම්මත ඒකකය මොකද්ද? දිග මනින්න ගන්න සම්මත ඒකකය මොකද්ද? මීටර් අන්න හරි very good. මීටර්. හරිද? දිග මනින්න ගන්න සම්මත ඒකකයේ නම මීටර්. හැබැයි ඊට වඩා චෝටි දෙකවල් මනින ඒවා තියෙනවා. මොනවද? අපි ලියමු එකින් එක. මිලිමීටර මිලිමීටර මිලිමීටරට වඩා ලොකු එක මිලිමීටර වඩා ලොකු එක සෙන්ටිමීටර නේද? ඊට පස්සේ මීටර. ඔය තියෙන නම ලිව්වා සංකේත ලිව්වා. සිම්පල් අකුරු වලින් යන mm cm m. ඔය අකුරු තුන බලලා ලියන්න. හරිනේ. අන්න දිගමැනීමේ ඒකක ටික. මහේෂා හරි නේද පුතේ? පේනව නේද? කුසල්නා වැඩ කරනවද? හරි කරන් යන්න. අසලිගේ අයියාද ඔන්ලයින් ක්ලාස් එකේ හිටියද? ඇයි ඒ පුතේ? හරි. යන් ඊට පස්සේ ඔන්න වැඩේ හරේ. ඊට පස්සේ දුරසා විස්ථාපනය මනින අන්තර්ජාතික ඒකකය. එයා කවුද අන්තර්ජාතික ඒකකය? සිංහෙනුත් ලියන්න පුතේ. අන්තර්ජාතික ඒකකය සංකේතෙත් ලියන්න. මීටර් සිම්පල් m. දැහැමි සංඥාගේ කැමරාව ඔන් වෙන්නේ. දැහැමි සංඥා. මයික් එක ඔෆ් කරගන්න පුතේ හැමෝම. කැමරාව ඔන් කරගන්න මයික් එක ඔෆ් කරන්න. හරිද අපේ දරුවෝ? ඉවරයිද? ඔය හෑන්ඩ්ෂේක් එකක් දෙන්න අපේ ළමයි ඉවරයි නම්. ඉවරයිද? හරි. ඔන්න එහෙනම් ඊළඟ වැඩේ දුර කියන්නේ විශාලත්වයක් පමණක් තියෙන මිනුමක් හයිලයිට් කරන්න. දුර යනු විශාලත්වයක් පමණක්. හයිලයිට් කරන්න. දුර යනු විශාලත්වයක් පමණක් ඇති මිනුමක්. එහෙනම් අපි විස්ථාපනය කියනවා දැක්කා. එයාට විශාලත්වයකුත් තියෙනවා. මොකක්ද තියෙන්නේ? දිශාවක්. විශාලත්වයක් හා දිශාවක් දෙකම තියෙනවා. අපි මුල්ම කොටසින් කිව්වේ ඒක. විශාලත්වයක් හා දිශාවක් පවතී කියලා. ළමයට ජොයින් වෙන්න බෑ කියලා.
සදෙව්දයාවද හරි යන් අපි ඔන්න වැඩේ ඒ ටික ඉවරයි අපි දිගමැනීමේ ඒකකත් බැලුවා අර මැක්ස් පාඩමක්ද කියලා හිතේ මේක මැක්සුත් තියෙනවා ටිකක් අන්න ඊට පස්සේ යන්නේ අපි බලය යොදලා එදිනදා ජීවිතේ කරන කාර්යයන් මම එක එක්කෙනාගෙන් අහනවා ඔන්න අපේ දිනන්‍ය කියන් බාන ඔයා කරන කාර්යයක් බලයක් යොදලා කරන කාර්යයක් මොනවද බයිසිකල් පදිනවා බයිසිකල් පදිනවා අහසලි බාන කියන්න දුවනවා. දුවනවා මහීෂා අරුණෝදී පුට්ටුවක් අදිනවා. ඔටුවක් අදිනවා හෙසාරා සෙල්ලම් කරනවා. සෙල්ලම් කරනවා සෙල්ලම අපි ක්‍රිකට් ගහනවා නෙට්බෝල් සෙල්ලම් කරනවා නේද නෙසන්දියෝනායා එසඳ මොනවද කරන්නේ බලයක් යොදලා කරන කාර්යයක් කියන බාන් අනිත් අය කියපු නැති එක ඈ මේසයක් අදිනවා. මේසයක් අදිනවා හරි නදිල ඇවිදිනවා ඇවිදිනවා මෙතුණි පෑනෙන් ලියනවා. පෑනෙන් ලියනවා කුසල්ලා ජලකරාමයක් වෙතින් ජලකරාමයක් හරිනවා ටිෂානි රංසදී යමක් තල්ලු කරනවා. යමක් තල්ලු කරන මොන හරි කියමු සෙනුලි නෙලිත්මා යමක් ඇදීම. යමක් ඇදීම කිව්වා ඈ මොකක් හරි කියන්න බයිසිකල් පදිනවා සෙල්ලම් කරනවා අපි ඕන තරම් කිව්වනේ හරි ඔන්න පුතේ ඔතන ලියන්න තියෙන්නේ ඔය කියපු දේවල් වලින් 10ක් විතරයි නේද කට්ටියත් එක ලියමු දැන් මං ඇහුවේ ඒකට ඔයාලට විනාඩි 2ක් දෙන්නම් කට්ටියත් එක ලියමු වැඩි එදිනදා ජීවිතයේ අප කරන විවිධ ක්‍රියාවන් බයිසිකලය පැදීම මේසයක් ඇදීම ඔය රූපෙම තියෙන්නේ දත් මැදීම කරාමයක් කරකැවීම පෑනෙන් ලියවීම හොඳයි හොඳයි අනිවරයි කියලා
ඊෂාගේ කැමරාව බලන්න ඉවරයිද? සිතංග ඉවරයිද පුතේ? මාත් ඉවරයි සර්. ඔව් සර්. හොඳයි. හරි. යන් අපි එහෙනම් ඔන්න ඔයා කරන කාර්යයන් 10ක් ලිව්ව නේද? ආගිමන්ත. ඔව්. පොඩ්ඩක් උඩට යවන්න පුළුවන්ද? මට ලියා ගන්න බැරි වුණා ටික. ලියා ගන්න බැරුණාද? ආ අපේ ලියමිනි ගිමන්ති එකට ඇවිල්ලා තින්නේ නේද? විනාඩි සර් සර් ඔව් පුතේ. පොඩ්ඩක් තව උඩට යවන්නකෝ. අව පොඩ්ඩක් උඩට යවන්න ඕනේ. ඔයා දැන් දානේ ආවේ? ඔව් කොහෙද ගියේ මෙච්චර වෙලා? මේ සිග්නල් නැති වුණා ෆෝන් එකට. ආ. ඊටු ටික අපි නෝට් එකට දාන්නම් ඈ. ආ කො ශනර්ය ඇවිල්ලාද? රණදේවි. ඉවරයි සර්. හරි. අනිත් ළමයි ඉවරයි නේද? එහෙනම් ලියුව නේද පුතේ? කවුරු හරි ලියනවනම් මයික් එක ඔන් කරලා කතා කරන්න. හරි. ඔන්න අලුත් වැඩකට අපි අත ගහන්න යන්නේ. දැන් මම දෙනවා ක්‍රියාකාරකම් ටික. ඔයා කියන්න ඕන ඒක අදින එකක්ද තල්ලු කරන එකක්ද කියලා. මම මේසයක් අදිනවා. ඒක අදිනවද තල්ලු කරනවද? නමේම තියෙනවා තේරුම. අදිනෝ. අදිනවා. අදිනවා. ඉතින් මං කිව්වනේ යන්නේ අදිනවා කියලා. මේසයක් ඇදීම. අන්න මම බැරල් එකක් තල්ලු කරනවා. ඒක තල්ලු කරනවා. තල්ලු කරනවා. අන්න හරි. ඔය විදිහට තල්ලු කරනවා. අන්න හරි. අපි ඔය විදිහට මම දෙනවා ක්‍රියාකාරකම් ටික ඔයා ලියන්න ඕන ඉස්සරහින් ඇදීමද තල්ලු කිරීමද කියලා. පුළුවන්ද? පුළුවන් සර්. එහෙනම් අපි වැඩේ පටන් ගමු. ක්‍රියාකාරකම් ටික ලියන්නේ නිල් පාටින්, උත්තරේ ඉස්සරහින් ලියන්නේ කළු පාටින් නේ. අර නේද? ඔන්න වැඩේ. මේකේ අංක ටිකක් දාගමු අපි. මේක නිල් පාටින් ලියන්න. මේ පැත්තේ නිල් පාටින් ක්‍රියාකාරකම් ටික 1 2 3 4 5 6 7 8 9 10. අරනේ? ඔය විදිහට ලියමු. අංක 1 මේසයක් තල්ලු කිරීම. මේසයක් තල්ලු කිරීම. මේසයක් තල්ලු කිරීම. අංක 2 ලිඳෙන් වතුර ඇදීම. අංක 1 මේසයක් තල්ලු කිරීම. අංක 2 ලිඳෙන් වතුර ඇදීම. අංක 3 බෑගය එසවීම. අංක 3 බෑගය එසවීම. අංක 4 පෑනෙන් ලිවීම. පෑනෙන් ලිවීම. අංක 5 බුරුසුවෙන් දත් මැදීම. අටර ලියා ගන්න බැරුණා නම් බෝඩ් එකේ තියෙනවා. බුරුසුවෙන් දත් මැදීම. අංක 6 බෝලයකට පහරක් එල්ල කිරීම. සර් කියන්න පුතේ. බෝලයකට පහරක් එල්ල කිරීම.
බෝඩ් එකේ තියෙනවා බැරි වුණා නම්. ඊට පස්සේ ජලකරාමය කරකැවීම බෝලයක් වීසි කිරීම පිහිනීම සර් ඔව් පස්වෙනි එක පොඩ්ඩක් කියනවාද? බුරුසුවෙන් දත් මැදීම බෝඩ් එකේ තියෙනවා පුතේ ඔක්කොම ලියලා. මට මගේ කැමරාව පේන්නේ නැහැ. අම්මා හරි තාත්තගෙන් පොඩි සපෝට් එකක් ගන්න. අනිත් අයට පේනවද නැදිල? ඔව් සර් පේනවා. හොඳට පැහැදිලිව පේනව නේද? ඔව් ඔව් සර්. හරි ඊට පස්සේ පැන්සල් ඉරි මැකීම පැන්සල් ඉරි මැකීම හරි ඔය ටිකේ ආන්සර්ස් ටික ටක් ගාලා ලියන්න ඉස්සරහින් ඇදීමක්ද තල්ලු කිරීම එක්ක ඇදීම එක්ක තල්ලු කිරීම දෙකම එන්නත් පුළුවන් සමහර විට බලන්න සවිඳු සර් උත්තර කරන් යන්න ලියුවා. පුතේ සර් උත්තර 10 වෙනි එක පොඩ්ඩක් කියන්නකෝ. පැන්සල් ඉරි මැකීම 4 බෝඩ් එකේ දාලා දෙන්න පෑනෙල් ලිවීම 8 වෙනි එක බෝලයක් විසි කිරීම 6 වෙනි එක බෝලයකට පහරක් එල්ල කිරීම එසාර ඉවරයිද අයිය ගහන්නේ කාත් එක දක්කත් එක්කද ඔව් ධම්මද ළඟ ඉන්නේ කොහේ එසාරගේ යාළුවා ආවද සර් යා බුක්සයා ගිහිල්ලා. බුප්පෙහා ගිහිලද හරිෂෝ සර් ඔව් මගේ කැමරාව වැඩ කරන්නේ නැහනේ. ආගේද අපේ අමීෂා ඔයාට පේනවද මේ පැත්තේ ලියන එක පේන්නේ නැද්ද ඔයාට පේනවා සර්. ඔයාගේ එක කමන්නේ එහෙනම් කමන්නේ දැන්ට වැඩේ කරන් යන්න සර් මට පේන්නේ නැහැ. ආවද මාවද බෝඩ් එකේ ලියන එක. ආවුද මම සවිඳු ඔයාගේ කැමරාව චුට්ටක් ඕෆ් කරලා බලන්න ඔයාගේ කැමරා එක ඕෆ් කරන්න සපෝට් එකක් ගන්න කාගෙන් හරි අක්කගෙන් බෙත්ම ඉන්නවද නෑනේ පල්ලෙහාට ගියා. එහෙනම් හරියන්නේ නැහැ හරි නේද දැන් වැඩේ කරන්නකෝ අපි ඉක්මන් කරමු අපේ දරුවෝ ඉවරයි පොඩක් දාන්න හෑන්ඩ්ෂේක් එකක් එක්කෙනෙක්වත් ඉවර නෑ නදිල ඉවරයි ඔන්න නදිල ඉවරයි ගොඩක් අය ඉවරයි අවින්ද ඉවරයි නෙසඳ ඉවරයි සයුර ඉවරයි හරි බලමු අපි වැඩේ
මේසයක් තල්ලු කිරීම අපි පළවෙනි තුන එක්කෙනෙක්ට දෙමු නේද? අවස්ථාව අපි දෙමු නෙසන්දි ඔනාය. නෙසන්දි ඔනාය. මේසයක් තල්ලු කිරීම. තල්ලු කිරීම. තල්ලු කිරීම. හරිද? හරි. එයා හරියටම හරි තල්ලු කිරීම. ලින්දෙන් වතුර ඇදීම. ඇදීම. ඇදීමක්. කොච්චර ලේසිද නේද අනේ මේවා. ඇදීමක්. හරි. බෑගේ එසවීම. ඔන්න ඒකේ හරියට පොයින්ට් එකක් හොයාගන්න චුට්ටක් ඕන. ඇදීම. බෑගයක් එසවීම ඇදීමක්. ඒකත් ඇදීමක්. හරි නේද? හරි. අපි ඊළඟ තුන අවස්ථාව දෙමු. සිනෙත් රුහංශ. සිනෙත් රුහංශ. පුතේ ඉන්නවද? දහම්සා. දහම්සා. සර්. ඔව්. පෑනෙන් ලිවීම. සර් සිනෙත් ඉන්නවා. සිනෙත් ඉන්නවද කෝ සිනෙත්? ඔව් සර්. කොහෙද ගියේ? පෑනෙන් ලිවීම. කුසල්ලා ගන්න. කුසල්ලා. මහේෂ කියන්න බලන්න. පෑනෙන් ලිවීම ලියනකොට වෙන්නේ ඇදීමක් සහ තල්ලු කිරීමක්. ඇදීමක් සහ තල්ලු කිරීමක් දෙකම එනවද? අදිනවා. ආපස්සට අදිනවා. ඉරක් ගහනකොට මෙහෙම අදිනවා. තල්ලු කරන එක ගොඩාක් වෙලාවට වෙන්නේ තල්ලු කිරීමක්. ඉතින් ඇදීමටත් මම දෙන්නම් ඒක අවස්ථාව. තල්ලු කිරීමත් හරි ඇදීමත් හරි මේ දෙකටම දෙන්නම් ඈ. තල්ලු කිරීම ඇදීම දෙකට. ඉරක් ආපස්සට අපි අදිනවා කියමු. හරි. බුරුසුවෙන් දත් මැදීම. දත් මැදලා තියෙනවානේ. එතකොට මොකද කරන්නේ? ඇදීමක් තල්ලු කිරීමක්. ඇදීමක් තල්ලු කිරීමක් දෙකම වෙනවා. very good. අන්න යාට ඇවිල්ලා තියෙන chance එක. හරි. අපි ඊළඟට ගමු හසලි දහම්සා. දෙවෙනිය. සර්. බෝලයකට පහරක් එල්ල කිරීම. තල්ලු කිරීම. තල්ලු කිරීම. තල්ලුවක් විතරයි. ජලකරාමයේ කරකැවීම. තල්ලු කිරීමක්. ඇදීමක්. දෙකම වෙනවා. තල්ලුවයි අදිනවයි දෙකම වෙනවා. බෝලයක් විසි කිරීම. බෝලයක් වීසි කරනකොට තල්ලු කිරීමක්. තල්ලු කිරීම. තල්ලු හොඳයි. තල්ලු කිරීම විතරයි නේද? යන්න ඊට පස්සේ අපි ගමු ගිමන්ති. ගිමන්ති කියන බාන පිහිනීම. ඔන්න හොඳ අවස්ථාවක්. පිහිනීම. තල්ලු කිරීම. very good. මොකද්ද තල්ලු කරන්නේ? ඔන්න මං අහනවා ප්‍රශ්නයක් වාගේ. තල්ලු කරන්නේ මොකද්ද? අපි පිහිනනකොට මොකද්ද තල්ලු කරන්නේ? කකුල් දෙක. කකුල් දෙක තල්ලු කරනවද? අපි මොකක් තල්ලු කරලාද පිහිනන්නේ? එහෙම පිටිපස්සට මෙහෙම තල්ලු කරනවානේ. මොකක්ද තල්ලු කරන්නේ? ආත්මේ තල්ලු කරන්නේ මොකද්ද? මෙහෙම පිහිනන්නේ. ජලය. අන්න හරි. very good. ජලය තමයි නේද? අන්න තල්ලු කිරීම. ඇන්සලෙන් ඉරිමැකීම ගිමන්ති. ඇදීමක් හා තල්ලු කිරීම. ඉරි මකනවා. ආපස්සටත් අදිනවනේ දෙකම දෙන්න අවස්ථාව. තල්ලු කිරීමයි ඇදීමයි දෙකම. හරි නේද? අපේ දරුවෝ හරි දාගත්තද? හරි දාගත්ත නේද? ඔව් සර්. හරි. වැරදි ඒවා ගාමින් රතු පැනෙල් ලියන්න කියලා තියෙන්නේ. වැරදි ඒවාවෙන් රතු පැනෙල් ලියන්න. රද්දක් දාගෙන. හරි. අන්න අපි යනවා පේනවා එක්කෙනෙක් අංකල් කෙනෙක් කාර් එකක වැඩ පෙන්නන යනවා. මෙහෙම ඉන්නවා කට්ටිය දැකලා තියෙනවද පුතේ?
කාර් එකම තනියෙන් කම දෙකක් දාලා එයා අඳින්න යනවා මේ. සමහර වෙලාවට ඕගොල්ලන්ගේ ගෙදර දොරේ යතුරු අම්මා අරන් ගිහිල්ලා පුතේ. ඔයාට කේන්ති යනවා මෙන්න. ඔයා මොකද කරන්නේ? දොර කඩන්න හදනවා ඇදලා. මේ තියෙන මේ වගේ අවස්ථාවක. අන්න තව අවස්ථාවක් තියෙනවා මොකද්ද? මේ තියෙන්නේ ඔයාගේ ගෙදර නංගි හරි මල්ලි හරි ඉන්නවනම් මෙන්න මේ වගේ සෙල්ලම් බඩු එකතු කරලා මේවා වීසි කරනවා. ඔය වගේ අවස්ථා. මේ හතරවෙනි අවස්ථාවේ දකින්න පුළුවන්. මෙයා බලයක් යොදලා පුළුවන් තරම් මොකක් හරි දෙයක් අල්ලු කරන්න හදනවා. එතකොට මේ හැම අවස්ථාවකම දැක්කාම අපිට දැනෙන්නේ ಜಾති දෙකක්. ඒ තමයි පුතේ එකක් තමයි ඇදීමක් අනිත් එක තමයි මොකද්ද? තල්ලු කිරීමක්. එහෙනම් බලය කියන්නේ මොකද්ද? එක්කෝ ඇදීමක් එක්කෝ තල්ලු කිරීමක්. ඔය දෙකෙන් එකක්. තේරුණාද නැද්ද? නැත්තම් දෙකම යෙදෙන අවස්ථාවක් තියෙනවා. එක්ක බලයක් හෝ යෙදීම ඇදීමක් හෝ නැත්තම් තල්ලු කිරීමක්. ඔන්න අවස්ථා දෙක. එක්ක ඇදීමක් එක්ක තල්ලු කිරීම. තේරුණාද නැද්ද? තේරුණාද? හයන් එහෙනම් අපි විස්තරය ලියන්න. බලය යනු තේරුණා. බලය යනු කියන තැනින් ලියන්න. ඇදීමක් හෝ තල්ලු කිරීමක් සිදු කිරීම වේ. ඇදීමක් හෝ තල්ලු කිරීමක් සිදු කිරීම වේ. තල්ලු කිරීමක් ඇදීමක් හෝ තල්ලු කිරීමක් සිදු කිරීම වේ. ඒ ක්ලාස් ටිකේ මේ මැසේජ් ටික දාන්න ගෲප් වලට. හරි. ඔන්න මම ඔයාට අද චූටි බඩුවක් ගෙනහලා තියෙන්නේ. මේක දැකලා තියෙනවද කාලේ? සමහර වෙලාවට ඉස්කෝලේ ඒවා ප්‍රැක්ටිකල් කරනකොට ටීචර් පෙන්නන්නේ නැති. දැකලා තියෙනවද? සර් දැකලා ඔව් සර්. දැකලා තියෙනවා. මොකද්ද මේ? සර් නිව්ටන් තරාදිය. මොකද්ද මේ තියෙන්නේ? නිව්ටන් දුනු තරාදියක්. අන්න හරි. ඔන්න බලන්නකෝ මම පල්ලෙහාම බලය යොදනකොට අපි දැන් අපේ පන්තියේ ඔක්කොම ප්‍රැක්ටිකල් වල බඩු ටික තියෙනවා. මම අද ඕගොල්ලන්ගේ ඔන්ලයින් ක්ලාස් එකකට ගෙනාවා. මේ පාඩමට ඕන වෙන එකම එක මෙච්චරයි ඈ. සමහරලාට 11 වගේ අයියා ඉන්නවා. ඔව් පුතේ කියන්න. බලය මැනීමේ සම්මත ඒකකය මොකද්ද? පොඩ්ඩක් ඉන්න පුතේ මං කියලා දෙන්නම් චුට්ටක් ඉන්න. මේ වැඩේ කරනකන් ඉන්න. හරි. මේ තියෙන්නේ මේ වැඩේනි. එතකොට මෙන්න මෙහෙම ගත්තාම අපි මේ වගේ උපකරණයකින් කරන්නේ මොකද්ද? බලය මනිනවා. හරිද? මේ තියෙන්නේ බලය මනින එක. මෙන්න බලය මනින එක. එතකොට ඕගොල්ලන්ට පේනවා මෙතන හොඳට පැහැදිලිව බලන්න අපි ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතන තියෙනවා ස්ප්‍රින් එකක් මේ. පල්ලෙහාට අදිනකොට ස්ප්‍රින් එකක් පේනවා මේ. අන්න මෙතන තියෙනවා ගහලා අකුරක්. ඒ තමයි කැපිටල් N. අන්න මේ විදිහට ගත්තට පස්සේ මේ උපකරණය මෙන්න මේක අනිත් පැත්තට හරවලා මේ බාන උඩ විදිහට කොක්ක පල්ලෙහාට ඕනම දෙයක් එල්ලන්න පුළුවන් විදිහට මෙන්න මේකේ තියෙනවා N අකුරක් ගහලා. අන්න මේ තියෙන්නේ අපේ බලය මනින උපකරණය. මේ බලය මනින උපකරණයට කියනවා පුතේ හරි නම නිව්ටන් දුනු තරාදිය. මොකක් කියලාද මොකද මේකට කියන්නේ? නිව්ටන් දුනු තරාදිය. මේකේ මොනවද මනින්නේ? තරාදිය. හරිද? මේකේ මොනවද මනින්නේ පුතේ? මේකේ මොනවද මනින්නේ? බර අපිට බලයක් මනින්න පුළුවන්. අන්න බරක් මනින්න බරක් කියන්නේ බලයක්. එතකොට මෙන්න මේකට අපි කියන නම තමයි නිව්ටන් දුනු තරාදිය. මේ ක්‍රියාත්මක වෙන්නේ පල්ලෙහෙන් බරක් දුන්නට පස්සේ මෙන්න මෙහෙම ස්පීන් එක ඇදිලා. තේරුණාද නැද්ද? තේරුණා නේද? යම් බලන්න ඊට පස්සේ බලය මැනීමේ සම්මත ඒකකය. අන්න බලය මැනීමේ සම්මත ඒකකය එහෙනම් අපේ නිව්ටන් දුනු තරාදියේ ක්‍රියාත්මක වෙන එකම තමයි මොකද්ද? සම්මත ඒකකය නිව්ටනය වේ. එතන සංකේතයක් දාන කැපිටල් N කියලා පුතේ. කැපිටල් N හරි. ඔන්න ඔයාලට යටින් රූපයක් දීලා තියෙනවා අපේ දුනු තරාදියේ ටියුට් එකේ තියෙනව නේද රූපේ?
ඊළඟ නේද මේ තියෙන දුනුතරාදිය ඔන්න ඔය විදිහට තියෙනවා. ඉතින් ඕක තමයි ඔයාලට මම පෙන්නුවේ. අන්න ලියන්න තරුවක් දාලා නිව්ටන් වලින් ලකුණු කරලනව කියන නම තමයි පුතේ ක්‍රමාංකණය කියලා. නිව්ටන් වලින් ක්‍රමාංකණය කරන ලද දුනුතරාදිය බලය මැනීමට යොදාගත හැකි උපකරණයකි. හරි. ඔන්න අපේ පළවෙනි ක්‍රියාකාරකම මේ නිව්ටන් දුනුතරාදියෙන් මෙන්න ලී කොටයක් උස්සන් යනවා මේ පැත්තට. මෙහෙම බලය දාලා ඇදන් යනවා. එතකොට මේ බලයට විශාලත්වයක් තියෙනවද? මෙන්න මේකේ නිව්ටන් වලින් දාලා තියෙනවා රූපේ. ඔයගලන්ට පැහැදිලිව පේන්න තුනට මෙතන තියෙනවා 3යි නිව්ටන්. එහෙනම් මේ ලී කොටේ කොච්චරද පුතේ යෙදෙන බලය? මේ ලී කොටේ බලය කොච්චරද එයාගේ? ලී කොටේ බලය 3යි නිව්ටන්. එයාට දිශාවක් තියෙනවද? මේ ඇදෙන දිශාවට අපි දිශාවක් කියමු පුතේ. මේ පැත්ත උතුර. මේ උතුර. දන්නේ නැද්ද දිශා ටික අපේ ළමයි? උපුල් ඊළඟ නැවෙන් ගිහින් ධම්මිනිරිත බලාවරෙන්. පුළුවන් නේද? මහේෂ කියන්න බාන්න. උපුල් ඊළඟ නැවෙන් ගිහින් ධම්මි නිදිද බලාවරේ. අන්න හරි. හරි නේද? එහෙනම් ඔන්න තියෙනවා කතාව. මේ තියෙන ප්‍රධාන දිශා හතර. මෙයා මේ පැත්තට ඇදෙනවා කියන්නේ කොයි පැත්තටද? හරි උත්තරේ කියන්න බලන්න. අපේ ඉන්න දරුවේ. නැගෙනහිර. very good. ඒ දිශාව තමයි නැගෙනහිර. ලස්සන්ට මෙහෙම ඇඳලා ලස්සන්ට මෙහෙම ලකුණු කරන්න. මේ ඔක්කොම ඔයා ලකුණු කරන්න. කළු පාට පෑනෙන්. ඔය හිඩසක් තියලා තින්නේ ඒකට. ඔනලි ඉන්නවද ක්ලාස් එකේ? ඔනලි ක්ලාස් එකේ ඉන්නවද? ඉන්නවා සර්. සර් ඔව්. අපිට පේන්නේ නැහැ. කවුද පේන්නේ නැත්තේ? හරි සර්. ඒකනේ. බොරු කියන්න එපානේ. ඔය ඉවරයි ටිකයක් දාන්න. දැන් මේ පාඩම අද ඉවරයි 16 ඉවරයි. එතකොට තව පාඩම් 3යි ඉතුරු නොවැම්බර් මාසේ අන්තිම සති ටිකේ වාර විභාගයේ අනුමාන ප්‍රශ්න පත්‍ර ටිකක් කරමු අපි. කරලා වාර විභාගයේ හොඳ ලකුණු ටිකක් දාමු. මේ වාර විභාග පේපර් 3ක් 4ක් කරගන්න පුළුවන් මේ පාර. හරි නේද? ඉවර කට්ටිය ටිකයක් දාන්න. හරි. ගොඩක් කට්ටිය ඉවරයි නේ. යන් එහෙනම් වැඩේට ඔන්න එහෙනම් බලයට මෙතනින් කියන්නේ මේ බලය කරනම් විශාලත්වයකුයි දිශාවකුයි දෙකම තියෙනවා ලියන්න. විශාලත්වයක් මෙන්ම දිශාවක්ද ඇත. විශාලත්වයක් මෙන්ම දිශාවක්ද ඇත.
මීටින් එකේ තමයි ඉන්නේ. පොඩක් මයික් එක ඔෆ් කරන්න. මගෙන් අහන්නේ. පොඩක් මයික් එක ඔෆ් කරන්න පුතේ. මයික් එක ඔෆ් කරන්න පුතේ. මයික් ඔෆ් කරගන්න. මයික් ඔෆ් කරගන්න. පුතේ මයික් එක හැමෝම ඔෆ් කරගන්න. බලන්නකො දැන් පන්තියට සම්බන්ධ වෙන්න. කවුද අපේ? කවුද අපේ? හරි. ඔන්න මයික් එක නිසා ඔෆ් කරගන්න හැමෝම. හරි නේද? ඔන්න බලයක් යෙදීමෙන් අපට කරන්න පුළුවන් දේ. පළවෙනි වැඩේ තියෙනවා. ඔන්න බලන්නකෝ. දුන්නා කරන් විදිනවා. හරිද? මේ තියෙන්නේ අපිට බලයක් යොදලා දේවල් චලනය කරන්න පුළුවන්. ඔන්න බලන්නකෝ ලස්සන මස්ටන් එකක් නේද කාර් එකක්. ආසමල මං හිතන්නේ අපේ පන්තියේ ළමයි දන්නවා මේ කාර් ගැන නේද? අන්න ඒක නිසා ඒ වගේම පන්දුවකට පහරක් එල්ල කරනවා. නිශ්චල වස්තුවක් අපිට චලනය කරන්න පුළුවන්. ඔන්න බලයක් යොදලා කරන පළවෙනි වැඩේ රෝමිලක් අංක 1. මොකද නිශ්චල වස්තුවක් චලනය කරන්න පුළුවන්. යන්න අංක 1 බලයක් යෙදීමෙන් රෝමිලක් අංක 1 බලයක් යෙදීමෙන් නිශ්චල වස්තුවක් චලනය කළ හැක. බලයක් යෙදීමෙන් නිශ්චල වස්තුවක් චලනය කළ හැකිය. පළවෙනි රූලය. යසස්මි දැන් ආවේ. බලයක් යෙදීමෙන් නිශ්චල වස්තුවක් චලනය කළ හැකිය. දෙවැනි එක බලයක් යෙදීමෙන් ඒකෙම දෙවෙනි රූලේ බලයක් යෙදීමෙන් චලනය වන වස්තුවක් නිශ්චල කළ හැක. චලනය වන වස්තුවක් නිශ්චල කළ හැක. හරි. හරි ඔන්න බලන්නකො ඒගොල්ලෝ අපිට දීලා තියෙන උදාහරණ තුන ලියන්න තියෙන්නේ. මොකක්ද තියෙන්නේ? නිශ්චලව ඇති දුන්නක් විදීම. උදාහරණ ටික බලලා ලියමු. රූප සටහන් වල තියෙනවා. නිශ්චලව ඇති දුන්නක් විදීම. සර් ආපහු කියන්න. නිශ්චලව ඇති නිශ්චලව ඇති ඊතලයක් ගමන් කිරීම. නිශ්චලව ඇති ඊතලයක් ගමන් කිරීම. නිශ්චලව ඇති ඊතලයක් ගමන් කිරීම. ඊළඟ එක මෝටර් රථයේ චලිතය. ආර් කියලා ලියන්න එපා පුතේ, සිංහලෙන් ලියන්න. මෝටර් රථයේ චලිතය. මෝටර් රථයේ චලිතය දෙවෙනි උදාහරණය. තුන්වෙනි උදාහරණය නිශ්චල පන්දුවකට පහරක් එල්ල කිරීම. නිශ්චල පන්දුවකට පහරක් එල්ල කිරීම. නිශ්චල පන්දුවකට පහරක් එල්ල කිරීම. හරි. හරි නේද? කො බලන්න අපේ දරුවෝ. පුතේ කට්ටියත් බලන්න. හරි සර්. හරි නේද? හරි සර්. ඔන්න අපි නිකන් යනවා දන්නේ බයිසිකල් රේස්.
අපි හැම වැඩේටම යන්නේ මොකටද? දිනන්න. අන්න. බයිසිකල් රේස් එකක යද්දී අපි try කරන්න පුළුවන් තරම් වේගෙන් ගිහිල්ලා චලනය වන වේගය පුළුවන් තරම් වේගය වැඩි කරන්න. අන්න අපිට පුළුවන් බලයක් දාලා පුළුවන් තරම් මොකද්ද වේගය වැඩි කරගන්න. මේ පළවෙනි රූපේ වා දකිනවා බයිසිකල් රේස් එක. ඔන්න දෙවෙනි එක. ඔයා නම් මේ අත්දැකීමට ඕන තරම් මූණ දීලා තිනවා. හවුද නැද්ද? ඔයා යනවා ගෙදරකට. ඒ ගෙදර කොටියෙක් නෙවෙයි ඉන්නේ බල්ලෙක්. එයා ඒ බල්ලෙක් හිටියා මොකද කරන්නේ? තට්ටු කරලා බලනවා. ගෙදර කවුද? අර එන්නේ පුතේ බල්ලෙක්. ඔයා මොකද කරන්නේ? බල්ලට වඩා වේගෙන් දුවනවා. ඔයා වේගෙ දුවන්න ඕනේ නැහැ දිව වෙනවා. නේද? අන්න එහෙනම් මේ තියෙන්නේ ඔන්න කොටියෙක් එන්න ඕනේ නැහැ. කොටියෙක් දෙක්කොත් කොහොමද දුවලා ඉවරයි. හරිද? අන්න එහෙනම් වෙන සිද්ධිය ඔයාට තේරෙනවා මොකද්ද? මේ වගේ ඉතා වේගෙන් යනවා. මේ තුන්වෙනි රූපේ බලන්නකො මොකද්ද තියෙන්නේ කියලා. දැන් මේ කාර් එක යනවා සමහර විට මෙයා වාගේ තාත්තක් දන්නේ මේ වාගේ තාත්තා මෙච්චර වේගෙන් යනවද වාහනේ නෑ නේද ඈ පාරේ යනකොට හරිද ඔයාගේ තාත්තගේ වාහනේ බයිසිකල් ත්‍රිවිල් එකද කාර් එකද මෙන්න යනකොට පාර දෙපැත්ත බලන්නකෝ පැහැදිලිව පේන්නේවත් නෑ ඒ තරම් වේගෙන් යනවා අන්න අපි ඔය හයිවේ එකේ දාලා යද්දි වේගෙන් යනවනේ 120ට 100ට නේද අන්න එතකොට දැක්කට පස්සේ ඔය තියෙන්නේ අන්න චලන වෙන වස්තුවක බලයක් යොදලා මොකද කරන්නේ පුතේ වේගය වැඩි කරගන්න එක තේරුණාද කොළමයි නැද්ද අපේ ළමයින්ට ඉඳ ගිහිල්ලාද තේරුණා සර්. හරි ලියන්න රොමිලා අංක 2 බලයක් යෙදීමෙන් චලනය වන වස්තුවක බලයක් යෙදීමෙන් චලනය වන වස්තුවක වේගය වෙනස් කළ හැකිය. හරි. අපි යන් ඒකෙත් උදාහරණ ටික ලියන්න. රූප ටිකේ තියෙන්නේ උදාහරණ ටිකේ තේරුම් ඈ. පළවෙනි එක බයිසිකලයේ වේගය බයිසිකලයට යොදන බලය වැඩි කිරීමෙන් බයිසිකලයට යොදන බලය වැඩි කිරීමෙන් බයිසිකලයට යොදන බලය වැඩි කිරීමෙන් යොදන බලය වැඩි කිරීමෙන් වේගයෙන් චලිත වේ. වේගයෙන් චලිත වේ. හරි. දෙවැනි එක දෙවැනි එක ලියමු. අපි මේ කොටියයි කතාව ලියමු මෙතන නේද? ගොදුරක් දැහැ ගැනීමට යන කොටියකුගේ චලිතය. ගොදුරක් දැහැ ගැනීමට යන කොටියකුගේ චලිතය තුන මෝටර් රථයේ බලය වැඩි කරමින් අසස්මි ලියනවද මෝටර් රථයේ බලය වැඩි කරමින් එය වේගයෙන් චලිත වේ. එය වේගයෙන් චලිත වේ. හරි. හරි නේද? හරි සර්. අන්න ඉන්නා මුලින්ම ඉන්නේ කවුද? ක්‍රිකට් ක්‍රීඩකයෙක්. බෝලේ දානවා. එයා මොකද කරන්නේ? එයා වෙන පැත්තකට බෝලේ හරවලා යවනවා.
ඔන්න දෙවනි එකේ ලංකාවේ තියෙන ක්‍රීඩාවක් අවුරුදු ක්‍රීඩාවක් ගොඩක් වෙලාවට. කියන්න බලන්න අපේ දරුවෝ මොකද්ද මේ ක්‍රීඩාව? කබැදීම. අන්න හරි very good. කඹා දිනවා. මෙන්න තියෙනවා කඹා දිනකොට ජයග්‍රහණය කරන්නේ කවුද? වැඩිම බලය දෙන වැඩිම ශක්තිවන්තම කණ්ඩායම නේද? අන්න ඒගොල්ලෝ තමයි කඹ ඇදලා ජයග්‍රහණය කරන්නේ. මතක ඇති අපේ අවුරුදු උත්සවේ නේද? කඹ ඇද්ද නේද? ඔව් හරි. මෙන්න තුන්වෙනි රූපේ. ඕගොල්ලෝ ගෙදර බලු යාළුවෝ දෙන්නෙක් ඉන්නවා නම් බලන්නකෝ දෙන්නත් එක්ක කරන වැඩි. මොකද කරන්නේ? මස් කට්ටකට පොර කනවා. ඉතින් මේක ජයග්‍රහකයා කවුද වෙන්නේ පුතේ? වැඩිම ශක්තියකින් වැඩිම බලයකින් අදින එක්කෙනා නේද? අන්න එහෙනම් එතකොට මොකද්ද වෙන්නේ පුතේ? අපි වැඩි බලයකින් ඒකේ චලිත දිශාව වෙනස් කරනවා. මෙයා වැඩියෙන් බලයක් ඇදොත් මෙයාගේ මේ පැත්තට. මේ කණ්ඩායම මේ පැත්තට කම්බිය ඇදොත් ඒ පැත්තට. අන්න හැම වෙලාවෙම මේ ක්‍රිකට් ක්‍රීඩකයා බෝලය ඇවිල්ලා ඒ බෝලේ අනිත් පැත්තට මේ පැත්තට යවනවා. අන්න මොකද කරන්නේ? බලයක් යොදලා එයා චලිත දිශාව වෙනස් කරනවා. තේරුණාද නැද්ද? වැඩි බලයේ පැත්තට නේද ඇදෙන්නේ? අඩු බලයේ පැත්තටද වැඩි බලයේ පැත්තටද පුතේ ඇදෙන්නේ? වැඩි බලයේ පැත්තට. තේරුණා නේද? ආයන් එහෙනම් අපි ලියන්න රෝමිලකාංක 3. අලු පාට පෑන ගන්න ලියන්න 3. බලයක් යෙදීමෙන් වස්තුවක චලිත දිශාව බලයක් යෙදීමෙන් වස්තුවක චලිත දිශාව වෙනස් කළ හැකිය. හරි. උදාහරණ යන්න පළවෙනි එක. අපි මේ තියෙන රූප සටහන් තුන ලියමු ඈ. පළවෙනි එක ලියන්න. ක්‍රිකට් ක්‍රීඩකයා පන්දුවේ දිශාව වෙනස් කරයි. ක්‍රිකට් ක්‍රීඩකයා පන්දුවේ දිශාව වෙනස් කරයි. ක්‍රීඩකයා පන්දුවේ දිශාව වෙනස් කරයි. හරි. දෙවැනි එක කඹ ඇදීමේදී වැඩි බලයේ දිශාවට කඹය ඇදේ. වැඩි බලයේ දිශාවට කඹය ඇදේ. වැඩි බලයේ දිශාවට කඹය ඇදේ. තුන්වෙනි එක බලු පැටවුන් දෙදෙනා අතරින් වැඩි බලයේ දිශාවට මස් කටුව ලැබේ. හරිනේද? සර් පළවෙනි උදාහරණය පොඩ්ඩක් කියන්නකෝ. ක්‍රීඩකයා පිත්ත මගින්
බලයේ දිශාව වෙනස් කරයි. එහෙම ක්ලියර්. ක්‍රීඩකයා පිත්ත මගින් බලයේ දිශාව වෙනස් කරයි. කමන්නේ ඒක හදලා ලියන්න එක ප්‍රශ්නයක් නෑ පුතේ. කොහොමාරි දිශාව වෙනස් කරනවා කියන එක ලියන්න ඕනේ. ක්‍රිකට් ක්‍රීඩකයාගේ බෝලය ආවට පස්සේ දිශාව වෙනස් කරනවා. වැඩි බලයේ දිශාවට හැම බලයේම වැඩි බලයේ දිශාවට තමයි ක්‍රියාත්මක වෙන්නේ. හරි නේද? හරි. ඔන්න හතරවෙනි එක. මොකද්ද මේ හතරවෙනි එකේ රූපවල දකින්නවා පොදු සමානකම. ජලකරාමය මොකද්ද කරන්නේ? අපි කියනවා ඔකට නම මොකක් කරනවද කියලා කියන්නේ. මේ ඇන්ටි ජලකරාමය මොනව කරනවද? ටැප් එක කියලා කියන්නේ අපි ටැප් එක මොනව කරනවද? කරකවනවා. මේ සුක්කානම කරකවනවා. හැන්ඩල් එක මේ බයිසිකල් හැන්ඩල් එකක් තියෙන බයිසිකලේ. අන්න අපි කියන්නේ කරකවනවා. අන්න පුතේ අපි බලයක් යොදලා කරන වැඩක් තමයි අනිත් එක. ඔය කරකැවීමට කියන තව නමක් තියෙනවා. අපි ඒකට කියනවා අලුත් වචනයක්. ඕගොල්ලන්ගේ පන්තියේ දෙන කරකැවීම නැත්තම් කියනවා ඒකට භ්‍රමණ ආචරණය. මොකද කරකැවීමට කියන නම් පුතේ? භ්‍රමණ ආචරණය. වැඩේ තේරුණාද? එනවා නේද හැමෝටම? ලියමු එහෙනම් රෝමිලකාංක 4 කළු පාට පෑනෙන් බලයක් යෙදීමෙන් සිතක මොකද නිදාගෙන දින්නේ? සිතක වැඩ කරනවද නේද? ඔව් සර්. වැඩ කරනවද නිදාගෙන දින්නේ? වැඩ කරනවා. බලයක් යෙදීමෙන් කරකැවීමක් හෙවත් භ්‍රමණ ආචරණයක් සිදු කළ හැකිය. කරකැවීමක් හෙවත් භ්‍රමණ ආචරණයක් සිදු කළ හැකිය. බෝඩ් එකේ දාලා තියෙන භ්‍රමණ ආචරණයක් සිදු කළ හැකිය. අන්න එහෙනම් ඒකෙත් තියෙන උදාහරණ තුන අපි ලියමු. බලයක් යෙදූ විට ජල කරාමය කරකැවේ. පළවෙනි එක. ඉල් පාට පෑනෙන් බලයක් යෙදූ විට ජල කරාමය කරකැවේ. ඊට පස්සේ ලියන්න සුක්කානමට බලයක් යෙදූ විට මොකද්ද වෙන්නේ? සුක්කානමට බලයක් යෙදුවාම ඒකත් කරකැවෙනවා. සුක්කානමට බලයක් යෙදූ විට කරකැවේ. අපේ ජෝසප් එකේ පුතා නැද්ද මහරජ සත්‍යන් ගෲප් 1 එකේ? කවුද අපේ ඩේමියන් ඉන්නවද? එයා ට්‍රිප් එකක් ගිහිල්ලා සර්. ට්‍රිප් එකක් ගිහිලාද? ඒකනේ ගොඩක් ළමයි ට්‍රිප් ගිහිල්ලා. ළමයි නෑ සෑහෙන්නේ. අනෙක් ක්ලාස් වල 10 ක්ලාස් වල සෑහෙන්නේ හිටියා මේ වෙන්නේ. යන්න තුන්වෙනි එක බයිසිකලය පැදීමේදී හැන්ඩලය කරකැවීම. නෙසඳි ඩාන්ස් එකක් දානවා නේද? එහෙනම් දෙන්නම් අපි ස්ටේජ් එකේ නෙසඳි ඩාන්ස් එකක් දාන්න.
හරි අවස්ථාව දෙන්නම් පුතේ අන්තිමට හොඳේ හරි නටන්න දෙන්නම් අවස්ථාව හරි බය වෙන්න එපා මේ අවස්ථාව දෙනවා නෙන්නේ පුරු හැකියාවන් වලට අවස්ථාව දෙනවා හරි ඔන්න වැඩේ අපේ අවසන් එක එයා පෙන්නනවා මේ වගේ වැඩ අපේ පිරිමි ළමයි මම දැකලා තියෙන පන්තියේදී හරි හරි හරිද මේ අපේ පන්තියේ දැකලා තියෙනවා මේ වගේ ඒවා ගෙනල්ලා මොකද කරන්නේ මේ ආම්බරලා පෙන්නනවා මෙන්න මේ වගේ ඒවා මේ අන්න එයා බලය යොදලා මොකද කරන්නේ හැඩය වෙනස් කරලා රවුම් කරනවා කෙලින්ද විචික රවුම් කරනවා ඊට පස්සේ ක්ලේ ගුලියක් අරගෙන මෙහෙම අනනවා ඔයාට දැන් මතකද ගිය සතියේ අපි පස් ගෙනල්ලා මැටි ඇනුවා මතකයිද මැටි ඇනුවනේ මෙහෙම පස් ටික තිබ්බේ මෙහෙම වතුරත් එක්ක මැටි ඇනුවා මෙහෙම අන්න එතකොට අපි මොකද කරන්නේ පුතේ මෙහෙම බලයක් යොදලා අද්දකෙන් පුළුවන් තරම් බලයක් යොදලා මොකද කරන්නේ අන්න අපි ඒකේ හැඩය වෙනස් කරනවා මේදී මේක තිබ්බේ කූරක් විදිහට දැන් තියෙන රවුමක් විදිහට කම්බිය ඔන්න අයෝ මේ පුරුෂයෙක් වගේ නමලා මෙන්න පුතේ ක්ලේ ගුලියක් තිබ්බේ ක්ලේ කොටස් තිබ්බේ ඒක බෝලයක් කරලා හදලා ගෙනල්ලා අන්න අවස්ථා පෙවුනද එහෙනම් මොකද කරන්නේ බලයක් යොදලා හැඩය වෙනස් කරනවා තේරුණාද ඔය තියෙන්නේ ඔන්න ඔය වගේ අවස්ථා දෙකක් හරි යන් එහෙනම් අපේ පස්වෙනි අවස්ථාව සහ අවසන් එක යන්න බලයක් යෙදීමෙන් බලයක් යෙදීමෙන් බලයක් යෙදීමෙන් යෙදීමෙන් වස්තුවක තිබූ හැඩය වෙනස් කළ හැකිය තිබූ හැඩය වෙනස් කළ හැකිය තිබූ හැඩය වෙනස් කළ හැකිය සර් පොඩ්ඩක් ආයෙ මුල ඉඳන් කියන්නකෝ. බලයක් යෙදීමෙන් වස්තුවක තිබූ හැඩය වෙනස් කළ හැකිය මයික් එක ඔෆ් කරන්නේ බලයක් යෙදීමෙන් වස්තුවක තිබූ හැඩය වෙනස් කළ හැකිය හරිද එහෙනම් අපි උදාහරණ දෙක ලියමු පළවෙනි උදාහරණ ලියන්න යකඩ කම්බියකට බලයක් යොදා යකඩ කම්බියකට බලයක් යොදා එහි හැඩය වෙනස් කිරීම ඊළඟ එක දෙවෙනි එක ක්ලේ ලබාගෙන ක්ලේ ලියන්න දන්නව නේද සිංහල අකුරු ලස්සනට තියෙන්න ඕන රණදීප්පහන් ක්ලේ ලබාගෙන බෝලයක් ආකාරයට සකස් කිරීම හරි එහෙනම් අවසන් ඩොට් එකක් තියන්න සකස් කිරීම හරි නේද ඔන්න ටියුට් එක ඉවරයි අපි ඔන්න දැන් එහෙනම් අවසානයේ තව ළඟයි දේද දැන් තව කිට්ටු වෙනවා 17 18 19 කියන පාඩම් තුනම තියෙනවා ඉස්සරහට මොනවාද ඔන්ලයින් එකේ වැඩේ කොහොමද මට කමෙන්ට් එකක් ඕනේ ඉතින් ඔයාලගේ කොහොම නදිල එක එක්කෙනා දෙම්මල් කුසල්නා ලෙසන්දී ඔය කියන්න බානද වැඩේ හොඳයිද ඔයාට පන්ති ඉන්න වගේම තේරුණාද නැත්තම් පන්ති හොඳයිද ඊට වඩා ඔව් ලෙසන් හොඳයි සර් ලෙසන්දී හොඳයි.
හොඳයි කියලා හරියන්නේ නැහැ නේ කමෙන්ට් එකක් දෙන්න ලොකු එකක්. සිනෙත්රු ආන්සර්. සිනෙත්රු ආන්සර් මොකෝ තාත්තේ? කවුද එහා පැත්තේ ඉන්නේ තාත්තද? ඔව් සර්. තාත්තද අම්මද? තාත්තා. තාත්තා තමයි වැඩේ කෝඩිනේට් කරන්නේ නේ. ඒකනේ. හරි. අද වැඩේ මොකද? හොඳයි සර්. පාඩම තේරුණාද? ඔව් සර්. එහෙනම් එච්චරයි නේද? අපේ කවුද තව පබෝදා කියලා ඉන්නේ මේ කවුද සනුලි නේද? සනුලිනේ. සනුලි. පබෝද මොදෂක්. හරිද? එළවරේ. මේ පැත්තනේ. හරි. මොකද අද වැඩේ තේරුණාද පුතේ? ඔව් සර්. මැදදිද ඔයා මැදදිද ආවේ? අයියා කට් වුණා. ඔය අපේ හසලි හොඳයි සර්. හොඳයි. පාඩම තේරුණාද? ඔව් සර්. ඔයාගේ අයියා නම් නෑ නේද ආවේ කපටියා? ඒකනේ. හරි. ඔන්න එතකොට අපි ගමු බලන්න අයා ක්‍රිකට් ටී-ෂර්ට් එක තැනන් ඇවිල්ලා තියෙන්නේ හසලි අපේ. තිෂානි රන්සදී මොකද අනේ කරවලේ ඉන්නේ? ඔයාව පේන්නෙම නෑනේ. අම්මා කොහොමද ලයිට් දාගන්න එපා කියලා? ලයිට් දාගෙන ඉන්න. දාගෙනද ඉන්නේ? අද ක්ලාස් එක හොඳයිද? ඔව් සර්. තේරුණානේ? හරි. අපි යමු තව එක්කෙනෙක් ලිතුලි ආංජලා. කො ලිතුලි? ලිතුලි පේන්නේ නැහැ ලිතුලිව. ලිතුලි නැකිලා දෙන්නේ? අහන් හිටියා නේ මුලින් ඉඳන්ම? ඔව් සර්. වැඩ ටික කරාද? ඔව්. හොඳයි. රණදීප් පොහොන්. කවුද ඔය ළඟ ඉඳන් අනේ ඔයාව කෝඩිනේට් කරන්නේ? ඔයාගේ අම්මද? නැත්නම් තාත්තද කවුද? අක්කද අයියද ළඟ ඉන්නේ එහා පැත්තේ? අයියා. අයියා කීවසරද? ඉස්කෝලේ ඉවරයි. ඉස්කෝලේ ගිහින් ඉවරයි. ඔයාට සූම් එක කරලා දුන්නේ අයියද? ඔව්. හරිනේ. එහෙනම් හොඳයි. වැඩ ටික කරන්න ඕන මම ඔක්කොම චෙක් කරනවා ඈ. අපේ කවුද තව ගත්තේ නැත්තේ? ගිමන්ති. ගිමන්ති ඉන්නවද බලන්න. දෙන්නම නැද්ද? දෙන්න තේ එකක් බොනවා මං හිතන්නේ. කෝප්පයක් තියෙනවා දෙන්නට මං හිතන්නේ. නේද? එක ගෙදරට ඇවිල්ලා තේ කෝප්පයක් බොනවා දෙන්නත් එක්ක. හරි. එහෙනම් ඔන්න අපි කිව්වා විදිහටම නේද? වැඩේ අවසන් කරා. එතකොට අපේ යසස්මි ඉන්නවා. යසස්මිව කැරකිලා ගිහිලා පේන්නේ. යසස්මි පේන්නේ නේ. යසස්මි මුලින් ඉඳන්ම හිටියද? ක්ලාස් එකේ මුලින් ඉඳන්ම නැහැ. මුලින් ඉඳන්ම හිටියේ නැද්ද? අයියෝ ඒකනේ වැඩේ. අපි ප්‍රැක්ටිකල් කරන ටිකේ හිටියේ නැද්ද? රෙකෝඩින් එක බලන්න පුතේ හොඳේ. රෙකෝඩින් එක දාන්නම් ගෲප් එකට. නේද? අපේ ජනුමි ආදිත්‍යා. බලන්න ජනුමි ආදිත්‍යා. අටේ ඉන්නේ නැහැ පොඩ්ඩක්. පොඩි වැඩක් තියෙනවා කියන විස්තරය. ජනුමි ආදිත්‍යා. මොකද පාඩමේ මුලින් ඉඳන් හිටියද? කට්ටන් හොකෙන්ද? කවුද මේ පැත්තේ ඉඳන් ඉන්නේ ඔයාගේ අක්කද? ඒකනේ මේ දෙන්න වලේ කිව්වට අනේ මාර සපෝටිව් නේ අක්කා නේද? ජනමි ආදිත්‍ය මුලින් ඉඳන් හිටියද? මුලින් ඉඳන් හිටියද? හරි. ජනමිගේ යාළුවා ඇද ඇවිල්ලා නැහැ නේද? හරි. එහෙනම් පුතේ අපි කුසල්ලා ඉන්නවනේ. කුසල්ලා. කුසල්ලා පාඩමේ වැඩ ටික කොහොමද? දැන් අලුත් ඉස්කෝලේ යනවානේ. ඔව් සර්. අද වැඩේ තේරුණාද හොඳට? ඔව්. මොනවද අවුල් වෙච්ච තැන් මොනවා හරි අමාරු තැන් තියෙනවද ඔයාට? නෑ ඔක්කොම ලේසි. එහෙම නැහැ සර්. ඉස්කෝලේ තියෙන එකත් කරාද ඉස්කෝලේ කරානේ. හරි. එහෙනම් ඔන්න අපි අද දවසේ වැඩේ එහෙනම්
අවසන් කරන්න තමයි මේ සූදානම. ඔන්න එහෙනම් අපේ තිබිච්ච 16 වෙනි පාඩමේ බලය හා චලිතය සම්මන්ත්‍රණය අපි මෙතනින් අවසන් කරන්න සූදානම්. එහෙනම් ඔයාලා පුංචි කමෙන්ට් එකක් දාලා තිනවා. කෙනුකි දාලා තිනවා එල කිරි සර් කියලා දාලා තිනවා. මෙතුණි සත්‍යාංගනා දාලා තිනවා ගොඩක් හොඳයි සර් කියලා. නදිල නයිස්. Zoom class එක දාලා තිනවා. ඊට පස්සේ Zoom class එක හොඳයි සර් කියලා දාලා තිනවා. ගොඩාක් හොඳයි සර් හොඳට තේරුණා කියලා. Zoom class එක හොඳයිලු and දාලා තිනවා. හරි. අපි එහෙනම් ඔන්න අදට අපේ Zoom class එකෙන් කරපු බලය හා චලිතය 7 ශ්‍රේණිය සම්මන්ත්‍රණය මෙතනින් අවසන් කරනවා. හැමෝටම එහෙනම් සුබ රාත්‍රියක්. අපි නම් මෙතනින් අවසන් කරනවා. ආයිබෝවන්. ආයිබෝවන් සර්. Bye, sir. Night.